සාදන පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ පොඩි කොලයකුයි තීන්ත පෑනකුයි يعني තීන්ත කාබන් ටිකකුයි යූස් කරලා බෝට්ටුවක් යන විදියට. ඔයාලට පේන ඉතින් මෙතන තියෙන වතුර පුරවපු පිඟානක්. එතකොට මෙතන තියෙන අපේ බෝට්ටුව පොඩි වතු සුද්ද ගහේ කොලයක්. වතු සුද්ද නෙමෙයි ඔයාලට අඹ කොහොඹ වුණ කොලයක් ගන්න පුළුවන්. මේ විදියට තියෙන්නේ මේ විදියට කොලේ ධාරේ මේ විදියට කාබන් ටිකක් මිසරේ හරි ඊට පස්සේ තමයි ඉන්ටරෙස්ටිං පාර්ට් එක යවලුනේ මේ විදියට අපේ කොලේ තිබුණා යන්න බෑ නැති කොලේ හිමින් සැරේ ඉස්සරහට අපි තාඩිය තියලාලු එවන් ටිකක් තිබ්බා දැන් බලමු පාර වෙන දැන් එක අපේ කයියේ අන්න දැන් ඔස්සේ දැන් ඉතින් අන්නමත් හරි ඔයාලා මේක බලලා හොඳයි නම් අනිවාර්යෙන් subscribe කරන්න. ඔයාලත් මේක කරලා බලන්න. ඒකට ඔයාලට තේරෙයි මම කරලා බලනකොට කොච්චර හොඳයිද මේ YouTube වීඩියෝ එක කියලා. හරි. thanks